මේ අපූරු උපකරණ තුන ඔබේ දෙමාපියන්ට පෙන්වුවොත් ඔවුන් අනිවාර්යයෙන්ම පුදුමයට පත්වේවි. නමුත් වීඩියෝව ආරම්භ කිරීමට පෙර ඔබ පිරිමි ළමයෙක් නම් වීඩියෝවට ලයික් කරන. ඔබ ගැහැණු ළමයෙක් නම් නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන. අංක 1 මොස්කිටෝ රිපෙලන්ට්. මෙම උපකරණය ඔබ නිදාගන්නා විට මේ කුඩා උපාංගය ඇඳ අසල හෝ මේසයක් මත තබන්න. ඒ උපකරණය මදුරුවන් ආකර්ෂණය කරගන්නා බැවින් ඔවුන් එම උපකරණ ඇතුළට යනවත් සමගම මරණයට පත්වෙනවා. ඉතින් මෙම උපකරණය නිසා ඔබට ලැබෙන්නේ සාමකාමී නින්ද. අංක 2 ෆින්ගර් හෝල්ඩර්. දෙවන එක කුඩා නමුත් ලොකු වැඩක් කරන උපකරණයක්. අතක් හා සමාන මේ කුඩා රඳවනය බිත්තියේ සවි කරන්න. එහි ඔබට යතුරු, පැන් හෝ කොණ්ඩයට ගසන ක්ලිප් වගේ දේවල් එල්ලා තබන්න පුළුවන්. ඔබේ කාමරය පිරිසිදුව සහ විලාසිතාවෙන් පිරුණු එකක් වෙයි. අංක 3 water pipe extender. අවසාන එක සුපිරි ජල බෙදා හරින පයිප්පය. මෙය ඔබේ ටැප් එකට සම්බන්ධ කරලා ඕනම දිශාවකට ජලය හැරිය හැක. පිගන් සේදීම රෙදි සේදීම සියල්ල පහසුයි. මෙය එකවරක් භාවිතා කළාම ඔබ වෙන එකක් භාවිතා කරන්න නෑ.